මේ ඉන්නේ වල්ලග වට්ටු. එහෙම නැත්නම් වලයා. ලංකාවේ ඉන්න ස්වභාවිකව හම්බෙන දේශීය ලොකුම මාළුවා. මෙයාගේ මේ පේනවනේ විශේෂම අනුවර්තන තමයි මෙයා උග්‍ර මාංශ භක්ෂකයෙක්. ඒ වගේම ආහාර දාමේ උඩින්ම ඉන්න කෙනෙක්. මේ මෙයාගේ දත් පෙළි ගොඩක් තියෙනවා මේ පේනවනේ. ඔව් මේ විශාල මුඛයක් තියෙනවා මෙයාගේ ඇස් දෙකනුත් එහාට මේ විශාල මුඛේ මේ විදිහට විහිදෙනවා. ඒ වගේම හරිම මේ බලන්න හරිම දිග ඇඟක් තියෙනවා. ඔය දැක්කනේ සැර. මේ මෙයාගේ අංකූට යුගල් මේ විදිහට දෙකක් තියෙනවා. දිග දෙකක් සහ මේ කොට දෙකක්. කොට අංකූට යුගල් දෙකක්. ඔව්. ඒ වගේම මෙයා ලංකාවේ, ඉන්දියාවේ, ඒ වගේම තායිලන්තේ, බුරුමේ, ඊට පස්සේ ඉන්දුනීසියාව, ඒ වගේ රටවල් ගොඩක ලොකු ව්‍යාප්තියක් දක්වනවා. ඒ වගේම ආහාර සඳහාත් මෙයා ගොඩක් අල්ලනවා. මෙයා ෆාම් වලත් වගා කරනවා. ඔව්, ෆාම් වලත් වගා කරනවා. ඒ වගේම මෙයාගේ ලොකුම නිදර්ශකයක් වාර්තා වෙන ලංකාවෙන් අඩි 5ක්. හැබැයි බංග්ලාදේශයෙන් නම් මෙයාගේ අඩි 8ක විතර නිදර්ශකයක් වාර්තා වෙලා තියෙනවා. ඒ කියන්නේ ගොඩාක් ලොකු මාළුවෙක්. ඒක ඒ වගේම හරිම ලස්සන මාළුවෙක්, හරිම මමත් පුද්ගලිකව හරිම ආස මාළුවෙක්. හොඳ මොන්ස්ටර් ෆිෂ් කෙනෙක්, ලංකාවෙන් රිවර් මොන්ස්ටර් කෙනෙක්. එහෙනම් රිවර් මොන්ස්ටර්ස්.